ආයිබෝන් කියලා පිළිගන්නවා ඔයගොල්ලන් හැමෝම. අද මම අරන් ආවේ අපේ රටේ ගොඩාක්ම ජනප්‍රිය කෑමක්. උදේ වේලකටත් රාත්‍රී වේලකටත් ගොඩාක් වෙලාවට අපේ ගෙවල් වල හැදෙන දෙයක් පොල් රොටි. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියනවා මම පොල් රොටි හදන ලේසිම සහ රස විදිහක්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහටත් හදලා බලන්න. ඉතින් මම ගන්න පිටි ප්‍රමාණයට තමයි ඔයගොල්ලන්ට ගන්න දේවල් අනිත් දේවල් කියන්නේ. ඔයගොල්ලන් ගන්න පිටි ප්‍රමාණය අනුව ඒ දේවල් අඩු වැඩි කරගන්න පුළුවන්. පිටි ග්‍රෑම් 300කින් මම හදන්නේ. ඒකට පොල් ග්‍රෑම් 100ක් එකතු කරනවා. කිරි එකතු කරනවා මිලිලීටර් 80ක්. රස අනුව ලුණු, බටර් මේස හැඳි එකක් එකතු කරලා වතුර මිලිලීටර් 100ක් විතර යනවා. ඒක ටික ටික එකතු කරලා මේ විදිහට අතේ ඇලෙන්නේ නැති විදිහට පිටි එක අනා ගන්න ඕනේ. ඉතින් හොඳට සියලුම දේවල් කලා වෙනකම් මේ විදිහට පිටි එක අනාගෙන මම කුඩා බෝල හදා ගන්නවා. මොකද මම මේ පිටි එකකින් හදන්නේ කුඩා රොටි. ඉතින් මම කුඩා විදිහට කුඩාවට බෝල හදාගෙන මේ විදිහට ලස්සනට බෝල ටික නැවත හදා ගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට මේකට අවශ්‍ය නම් එළවලු ටිකක් එකතු කරන්නත් පුළුවන්. ඉතින් මේ විදිහකට පොඩි පිඟානක යට කොටසේ තමයි මම මේ විදිහට රොටි එක තුනී කරගන්න. ඒකම ගානට එන්න ඕනෙ නිසා කුඩාවට හදා ගන්න අවශ්‍යත් නැත. ඉතින් මේකේ මම තෙල් ගාන්නේ නැහැ පිඟානේ. තෙල් අවශ්‍ය නැහැ. අපි බටර් දාලා තියෙන නිසා ඔයගොල්ලන්ට අවශ්‍ය නම් ඇලෙයි කියලා හිතනවා නම් පිඟානට තෙල් ටිකක් ගාගෙන තුනී කරගන්න පුළුවන්. එහෙම නැත්නම් කෙසෙල් කොළ තියෙනවා නම් කෙසෙල් කොළ වල තුනී කරගන්න පුළුවන්. ඉතින් අඩු ගින්දරේ තියලා මේ විදිහට විනාඩි කිහිපයක් දෙපැත්ත හරව හදා ගන්නයි තියෙන්නේ. ඉතින් ඇත්තටම හරිම රසයි. උදේට හරිම ලේසියෙන් හදා ගන්නත් පුළුවන්. පිටි ග්‍රෑම් 300කින් මම මේ වගේ කුඩා රොටි 7ක් හදාගත්තා. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් හදලා බලන්න මේ විදිහටත්. බටර් එකතු කරපුවාම ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරපුවාම හරිම රසයි ඇත්තටම. එහෙනම් ඔයගොල්ලොනොත් හදලා බලන්න. ආයෙමත් දවසක ඔයගොල්ලන්ට තව රෙසිපි එකක් අරන් එන්න. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලන් හැමෝටම.